නෝරේලි බස් එක ඉතින් කිලෝමීටර් 59ක් විතර තියෙනවා. ඒ දෙකකින් විතර එන්න පුළුවන් ඒක බස් එකේ. ඊළඟට ඇවිල්ලා එනකොට පාලමත් වෙනවා එතන බැස්සනවා කට්ටියට එන්න පුළුවන්. ඔය ඉතින් මේ උඩ වෙන පාර හොඳට හදලා තියෙනවා. ඉතින් මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. එන්න පුළුවන්. කොහොමද පාරව ළඟ ඉඳන් මෙතෙන්ට කිලෝමීටරයක් විතර තියෙනවා මේ උඩට එන්න. ඉතින් මේ හරිම ලස්සනයි. සුන්දර වටපිටාවක් ලස්සනක් තියෙන්නේ. ඉතින් හැමෝම එන්න ඇවිල්ලා බලන්න. මෙතන මේ වෙනදා කියන දේම තමයි ඉතින් අදත් කියන්නේ. ඉතින් මේ ලංකාවේ සුන්දරත්වය රැකගන්න. ලංකාවේ සුන්දරත්වය රැකගන්න අනිවාර්යෙන්ම මේ පොලිතියේ ඔය මේ ඉතිකොල එහෙම දාන්න එපා. මේ සුන්දර දනක් මෙතන. ඉතින් මේ එන්න ඇවිල්ලා බලන්න කොහොමද කියලා. සුන්දරයි තන. එහෙනම් ඊළඟ ලෝකයේ හම්බෙමු. තවත් ලස්සන වීඩියෝ ටිකක් කරන්න මේ වගේම බලපිට ගෙන්න. එහෙනම්